මල්ලි මෙන්න මෙතන තමයි පොට් එක. මෙතනද අයියේ? ඔව්. මේ බත් ටික ගෙනාවද අයියේ? ඔව් මල්ලි ගෙනාවා. මේ මල්ලිට දෙන්න අයියේ. හා. මල්ලි බත් ටික සුපිරි නේ මල්ලි. ඔව් අයියේ හොඳ බඩු පාර. ආයි දවසේ සෙට් වෙන්න ඕනේ අයියේ. අනිවාර්යෙන්. අයියේ ඔව් මල්ලි. වෙලාව කීයද අයියේ? 1:20 මල්ලි. අයියේ එකමාරත් වෙන්න ළඟ එකේ මාත් ගෙදර යනවා අයියේ. ඔයාට බඩු පාර අවුලක් නෑ නේද? හොඳයි අයියේ එහෙනම් මාත් යනවා අයියේ. මල්ලි නෑ යන්න බුක් කරන්න මල්ලි. අම්මට සිරි අර දිනිඳු හංසගේ නේද අර යන්නේ අර ඉස්කෝලේ කට් කරලා. කොහෙද දන්නේ නෑ යන්නේ දෙන්නත් එක්ක අතෙත් මොනවත් තියෙන්නේ. දැම්ම අමිල මාමට ගිහිල්ලා කියන්න ඕනේ මේක. අමිල මාමේ අමිල මාමේ. ඔව් පුතේ. මොකෝ මොකෝ? අමිල මාමේ හංසක ඉස්කෝලේ යන්නේ නැතුව යාළුවෝ දෙන්නෙක් එක්ක මං දැක්ක මේ මායල ගාව බන්ට් එක පිටිපස්සට යන. අතෙත් මොනවද තිබ්බ මං දැක්කා. මං මේ දැක්ක ගමන්මයි මාමේ දුවලා ආවේ. ගිහිල්ලා පොඩ්ඩක් බලලා ආවනම්.